අයිබෝවන් අදත් ඔබ සමග මේ වීඩියෝවෙන් මං සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ හිටපු ගමන් හුඟක් වෙලාවට මේ අසාමාන්‍ය විදිහට හැම කළු වෙන පුද්ගලයෝ ඉන්නවා. හැම කළු වෙනවා හුඟක් වෙලාවට මේ ඒගොල්ලන්ගේ හිටපු ගමන් නළල කළු වෙනවා, එහෙමත් නැත්නම් S2 වටේට කළු වෙනවා, එහෙම නැත්නම් බෙල්ල වටේට කළු වෙනවා. එතකොට මේ ඇඟිලි වල මේ උඩ කොටස මේ හන්දි පුරුක් වලින් කළු වෙනවා, කිහිලි ඉකිලි ප්‍රදේශ කළු වෙනවා. මෙන්න මේ වගේ හැම කළු වෙන අය බොහෝ විට අපිට දකින්න ලැබෙනවා. සමහර වෙලාවට ඔබට පුද්ගලික අත්දැකීමුත් ඇති. ඉතින් අපි මොකක්ද මේ හැම කළු වෙන එකට හේතුව කියලා අපි බලමු. ඒත් එක්කම සමහර අයගේ මේ ඔය මං කියපු ස්ථානවල හුඟක් වෙලාවට මූණේ, ඇස් වටේට, එහෙමත් නැත්නම් බෙල්ලේ, එහෙමත් නැත්නම් කිහිලි ආශ්‍රිතව ඉන්නන් වෙනවා. පොඩි පොඩි ඉන්නන් මෙහෙම අය ගොඩ දෙනෙක් අපි දැකලා තියෙනවා. අපේ ප්‍රතිකාර පතාගෙන එනවා, මේ ඉන්නෝ පුච්චන්න පුළුවන්ද කියලා අහනවා. කළු පාට වෙලා තියෙන තැන් වලට මොන හරි ගාන්න ක්‍රීම් එකක් ඉල්ලනවා. ඉතින් මේ වගේ හුඟක් වෙලාවට මේගොල්ලෝ කියන දෙයක් තමයි මේ කළු පාට වෙලා තියෙන්නේ අවුව හිටපු හින්දා. එහෙමත් නැත්නම් මේ මාලයක් බෙල්ලේ දාගෙන හිටපු මාලයකට මාලය ඇතිලිලා තමයි මේ කළු පාට වෙලා තියෙන්නේ. ඉතින් මේ වගේ නොයෙකුත් දේවල් ඒගොල්ලෝ හදාගෙන ඉන්නවා මේ කළු පාට උනේ මේකට කියලා. ඒ වුණාට මෙතන මේක තුල විශාල මේ කතන්දරයක් ගැබ් වෙලා තිනවා. ඉතින් අපි අන්න ඒ ගැන තමයි අද කතා කරන්න යන්නේ. ඉතින් ඕගොල්ලෝ හොඳට බලන්න, දැන් ඔබ හෝ එහෙමත් නැත්නම් ඔබගේ කවුරු හරි හෝ මේ විදිහට හැම කළු පාට වෙලා තිනවා නම්, මේ වගේ ඉන්නවා නම්, එයා අනිවාර්යයෙන්ම තරබාරු පුද්ගලයෙක්, ගොඩක් කෑම කන පුද්ගලයෙක් වෙන්න ඇති. හුඟක් වෙලාවට නිතර නිතර බඩගිනි වෙන පුද්ගලයෙක් වෙන්න ඇති. ඉතින් අනිත් එක හුඟක් වෙලාවට මේ නිදිමත ගතිය ගොඩක් එන පුද්ගලයෙක් වෙන්නේ නැති. එහෙමත් නැත්නම් සීනි සහ මේ පිටි ජාති කන්න ගොඩක් කැමති පුද්ගලයෙක් වෙන්න පුළුවනි. අනිත් එක කෑම කාලා ඉවරුණු ගමන් ලොකු අපහසුතාවයක් දැනෙනවා වෙන්න පුළුවනි. එහෙමත් නැත්නම් බඩ නිතර නිතර පුරව දාන ගතියක් ඇති වෙන්න පුළුවන්. මෙන්න මේ කියන ලක්ෂණ ඔය කියන උදවියට බොහෝ විට පවතිනවා. ඉතින් ඒක නිසා මෙතෙන්දි මේ හැම කළු වීම සාමාන්‍ය සිද්ධියක් නෙවෙයි. එහෙම නැත්නම් මාළේට හරි, එහෙමත් නැත්නම් අවුවේ ගිය නිසා හරි, අන්න එහෙම දෙයකට නෙවෙයි. මේ වගේ ලක්ෂණ ගොන්නත් එක්කම මේ අයට හැම කළු වේගෙන යනවා නම් අන්න එතන ඊට වඩා ප්‍රශ්නයක් තියෙනවා කියන එකයි මෙතෙන්දි අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. අන්නේ මොකක්ද මේ ප්‍රශ්නය කියන එක ගැන. හැම කළුවන්නේ මං ඉස්සල්ලත් මීට කලිනුත් මං වීඩියෝ එකක් ඕගොල්ලන්ට මේ ඉදිරිපත් කරා. මං හිතන්නේ ඒක බලපු නැති කෙනෙක් ඉන්නවා නම් බලන්න, ඉන්සියුලින් රෙසිස්ටන්ට් කියලා. ඉතින් හුඟක් වෙලාවට මේ හැම කළුවීම සිද්ධවන්නේ මෙන්න මේ ක්‍රියාවලිය නිසා. ඉන්සියුලින් රෙසිස්ටන්ට් එහෙමත් නැත්නම් මේ අපේ ඇඟේ නිපදවන ඉන්සියුලින් වල ක්‍රියාකාරීත්වය නැතිවීම නිසා තමයි මේ වගේ දෙයක් සිද්ධ වෙන්නේ. මොකද්ද මේ තෙන්දි සිද්ධ වෙන්නේ? අපි ඉතාමත්ම හැම වෙලේම අපි කෑම කන පුද්ගලයෙක් නම්, හැම වෙලේම සීනි ගන්නවා නම්, හැම වෙලේම පිටි ගන්නවා නම් අපේ ශරීරයේ ග්ලූකෝස් සාන්ද්‍රණය ඉහළ යනවා. ග්ලූකෝස් සාන්ද්‍රණය ඉහළ යනකොට අපේ අග්න්‍යාශය මගින් නිපදවන ඉන්සියුලින් ප්‍රමාණය වැඩි වෙනවා. ඉන්සියුලින් ප්‍රමාණය ක්‍රමක්‍රමයෙන් වැඩි වෙගෙන යනකොට අපි තව තවත් සීනි සහ පිටි ආහාරයට ගන්නවා නම් අපේ ඉන්සියුලින් වැඩිවීම ඇඟට දරා ගන්නට නොහැකිව යනවා. අන්න එතකොට ඉන්සියුලින් අතිරික්තයක් අපේ ඇඟේ ඇති වෙනවා. මෙන්න මේ වැඩි වෙන ඉන්සියුලින් තමයි අපේ ඇඟට විසවන්නේ. මෙන්න මේ ඉන්සියුලින් වල ක්‍රියාකාරීත්වය නිසා තමයි මෙන්න මෙහෙම කළු පාට ගතියක් අපේ හැමේ ඇති වෙන්නේ. මොකක්ද මේ සිද්ධ වෙන්නේ? ඉන්සියුලින් වැඩි වුණු ගමන් අපේ හැමේ යට ස්තරය සෑදීම වැඩි වෙනවා. සෑදීම වැඩි වෙනකොට ඒ තැන්වල අර සෛල නිතර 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 වැඩිපුර ප්‍රමාණයක් හැදෙනවා. ඒ වැඩිපුර ප්‍රමාණයක් හැදෙනකොට තමයි හුඟක් වෙලාවට අර ඉන්නෝ වගේ ඉන්නේ. එහෙමත් නැත්නම් අපේ හැම මතු පිටට මේ විදිහට වැඩිපුර සෛල හැදෙනකොට මේ වැඩිපුර නිතර නිතර හැදෙන සෛල වල මෙලනින් ප්‍රමාණය වැඩි වෙනවා. අලුතෙන් හැදෙන සෛල වල මෙලනින් ප්‍රමාණය වැඩි වෙනවා. මේ මෙලනින් කියන එක වැඩිපුර හැදීම නිසා තමයි
මේ කළු පාට වන්නේ. ඕගොල්ලෝ හොඳට බලන්න මේ කළු පාට වෙන්නේ හැම වෙලේම හැම හෙල වෙන තැන්වල. දැන් අපි S වටේට ගත්තොත් එහෙම S අපි S පිල්ලම් ගන්නකොට S වටේට හෙල වෙනවා. එතකොට අපි බෙල්ල හරවනකොට බෙල්ල හෙල වෙනවා. එතකොට කිහිලි එකිලි ඒ වගේ පැති මේ ඇඟිලිත් මෙහෙම කරනකොට ඒ හෙල වෙන තැන්වල ඒ කියන්නේ ඒ තැන්වල හැම ක්‍රියාකාරී වැඩි. අන්න ඒ ක්‍රියාකාරී හැමේ තමයි මෙන්න මේ කළු පාට අපිට දකින්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි කිව්වා මේ වගේ ලක්ෂණ තියෙන අය අපි හොඳට බලන්න මේ අය අධිකතර බාරුයි. ලොකු බඩක් තියෙනවා. ඉතින් ඒක කොහොමද වුනේ? ඒක වුනේත් ඒ විදිහම තමයි. ඉන්සියුලින් වල ක්‍රියාකාරීත්වය සම්පූර්ණයෙන් ඇන හිටින්න කලින් ඉන්සියුලින් වලින් ඉතාමත්ම අධික ප්‍රමාණයක් රුධිරයේ තියෙන ග්ලූකෝස් සෛල තුලට පොම්ප කරනවා. ඒත් එක්කම රුධිරයේ තියෙන ට්‍රයිග්ලිසරයිඩ් ඒ වගේ කොලෙස්ටරෝල් තෙල් වර්ග ලිපිඩ් වර්ග ඒවත් සෛල තුලට පොම්ප කරනවා. අන්න එතකොට අපේ මොකද වෙන්නේ? අපේ ශරීරයේ තියෙන තෙල් ප්‍රමාණය ඉහළ යනවා. තෙල් ප්‍රමාණය ඉහළ යනකොට මේ පුද්ගලයාගේ බඩ ගොඩක් ඇවිල්ලා එහෙමත් නැත්නම් බර වැඩි වෙලා මේ පුද්ගලයා ඉතාමත්ම මහත පුද්ගලයෙක් බවට පත් වෙනවා. අන්න එතකොට මම මීට කලිනුත් ඔයගොල්ලෝ බලන්න මගේ ඉන්සියුලින් රෙසිස්ටන්ට් වීඩියෝ එකේ තියෙනවා මේ අර මහත තෙල් තට්ටුව නිසා අපේ ශරීරයේ ඒ තෙල් තට්ටුවෙන් හෝමෝනයක් නිකුත් වෙනවා. ඒ හෝමෝනයක් අධිකව නිෂ්පාදනය වීම නිසා ඒ හෝමෝනය දෙන විධානත් අපේ ශරීරයේ ගන්න නැතුව යනවා. අන්න එතකොට අපේ බඩගින්න පාලනය කර ගන්න බැරි වෙනවා. එතකොට අපි වැඩිපුර කනවා. අපි වැඩිපුර ගොඩක් කෑම කනකොට තව තවත් මහත් වෙනවා. ඉතින් ඒ නිසා මේ ක්‍රියාවලිය දිගින් දිගටම පාලනය කරගන්න බැරුව සිදුවන ක්‍රියාවලියක් බවට පත් වෙනවා. ඉතින් එතකොට වැඩිපුර පිෂ්ඨ ආහාරයට ගන්නවා, වැඩිපුර සීනි ආහාරයට ගන්නවා. එතකොට අපේ ග්ලූකෝස් ප්‍රමාණය වැඩි වෙනවා. එතකොට ඉන්සියුලින් ප්‍රමාණය වැඩි වෙනවා. ඉන්සියුලින් ප්‍රමාණය වැඩි වෙනකොට ඉන්සියුලින් වල ක්‍රියාකාරීත්වය නිසා අපේ තෙල් තට්ටුව වැඩෙනවා. තෙල් තට්ටුව වැඩෙනකොට තෙල් තට්ටුවේ නිකුත් කරන ලෙප්ටින් කියන හෝමෝනය වැඩිපුර නිෂ්පාදනය වෙනවා. ඒ හෝමෝනය වැඩිපුර නිෂ්පාදනය වෙනකොට ඒ හෝමෝනය විසින් කරන කාර්යභාරය වෙන්නේ නැතුව යනවා. ඒ හෝමෝනෙන් කරන්නේ අපේ බඩගින්න නවත්වන එක. එතකොට බඩගින්න නවත්වන කාර්යභාරය ඒ හෝමෝනයට කරන්න බැරි වුණොත් අපේ බඩගින්න වැඩි වෙනවා. අන්න එතකොට අපි තවත් කනවා. ඉතින් මේක කොහෙන් හෝ නැවැත්විය යුතු චක්‍රයක්. එහෙම නැත්නම් මේකේ ප්‍රතිඵල අතිශය භයානකයි. ඉතින් මේ වගේ පුද්ගලයන්ගේ කොලෙස්ටරෝල් වාර්තාවක් අපි අරගෙන බැලුවොත් මේ පුද්ගලයන්ගේ ට්‍රයිග්ලිසරයිඩ් ප්‍රමාණය වැඩි වෙන්න පුළුවන්. ඒත් එක්කම LDL ප්‍රමාණය වැඩි වෙන්න පුළුවන්. මේ LDL කොලෙස්ටරෝල් සහ ට්‍රයිග්ලිසරයිඩ් වැඩි වෙන්නේ මෙන්න මේ හේතුව නිසා. මොකද දැන් ඉන්සියුලින් කියන දේවල් ගණන් ගන්න නැතුව යනකොට ඉන්සියුලින් වල ක්‍රියාකාරීත්වය හරියට වෙන්නේ නැති වෙනකොට අපේ ශෛල තුලට ලිපිඩ ගමන් කිරීම නවතිනවා. ලිපිඩ ගමන් කිරීම නවතිනකොට දැන් අපි කිව්වා අපේ ශරීරයේ සෛලවල මේ ලිපිඩ තැම්පත් වෙන්නේ ට්‍රයිග්ලිසරයිඩ් වල විදිහට. එතකොට ට්‍රයිග්ලිසරයිඩ් සෛල තුලට යන්නේ නැත්තම් ඒ ට්‍රයිග්ලිසරයිඩ් සෛල තුලට යවන ඉන්සියුලින් වල ක්‍රියාකාරීත්වය නැත්නම් ඒ ට්‍රයිග්ලිසරයිඩ් අපේ ලේවල ඉතුරු වෙනවා. අන්න එතකොට ට්‍රයිග්ලිසරයිඩ් ප්‍රමාණය අපේ ලේවල ඉහළ යනවා. එතකොට ඒ සෛල තුලට පොම්ප කරන LDL ප්‍රමාණය අඩු වෙනවනම් සෛල තුලට යන්නේ නැත්නම් අන්න එතකොට අපේ ලේවල LDL ප්‍රමාණය වැඩි වෙනවා. ඉතින් එතකොට බලන්න මේ වගේ රෝගියෙක්ගේ කොලෙස්ටරෝල් වාර්තාවක් අරගෙන බැලුවොත් ට්‍රයිග්ලිසරයිඩ් ප්‍රමාණය වැඩි තියෙනවා LDL ප්‍රමාණයක් වැඩි තියෙනවා කියලා අපිට ඉතාමත්ම හොඳින් නිරීක්ෂණය කරන්න පුළුවන්. ඉතින් ඒ තුලිනුත් අපිට මේ මොකද්ද මේ රෝගියා තුළ සිදුවන ක්‍රියාවලිය කියලා අපිට නිර්ණය කරන්න ඉතාමත්ම පහසු වෙනවා. ඉතින් බොහෝ විටදී මේ දැන් මේ සියලුම ක්‍රියාවලියන් වලට පාදක වෙන මේ ඉන්සියුලින් රෙසිස්ටන්ට් කියන කතන්දරේ ඇත්තටම දැන් සමහර වෙලාවට මේ වගේ දෙයක් තියෙන patient කෙනෙක්ගේ අපි බැලුවොත් එහෙම සමහර වෙලාවට සීනි ප්‍රමාණය සාමාන්‍යයි. ඒක නිසා තමයි අපි කියන්නේ සාමාන්‍යයෙන් මේ ඉන්සියුලින් රෙසිස්ටන් වෙන අය ඔක්කොමලා දියවැඩියාව තියෙන පුද්ගලයෝ නෙමෙයි. ඉන්සියුලින් රෙසිස්ටන් කියන தත්ත්වය తాවකාලිකව තිබිලා නැති වෙන්න පුළුවනි. එහෙමත් නැත්නම් ඒ தත්ත්වය දිගට ගිහිල්ලා ඉවර වෙලා දියවැඩියාව தත්ත්වෙ දක්වා ඉදිරියට යන්නත් පුළුවනි. ඉතින් ඒක නිසා මේ ඉන්සියුලින් රෙසිස්ටන් හැදෙන හැම රෝගියෙක්ම දියවැඩියා රෝගියෙක් නෙවෙයි.
ඉන්සිලින් රෙසිස්ටන්ට් තිබ්බ කියලා දැන් ඔය කියන රෝග ලක්ෂණ තියෙනවා කියලා එයාට අනිවාර්යෙන් දියවැඩියාව නැහැ. ඒ අය දියවැඩියාව කරා සාමාන්‍යයෙන් 100%, 30%, 50% අතර ප්‍රමාණයක් දියවැඩියාව කරා ගමන් කරන්න පුළුවන්. එහෙම නැතුව ඔය මට්ටමෙන් ඒ රෝගියාගේ චර්යාව හොඳ වුණොත් ඔය මට්ටමෙන් නැවතිලා මේ ඉන්සියුලින් රෙසිස්ටන්ට් තත්වයෙන් රෝගියා මේ පහළට ඇවිල්ලා ඉන්සියුලින් රෙසිස්ටන්ට් තත්වයෙන් නැති වෙලා රෝගියා නිරෝගී වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඉන්සියුලින් රෙසිස්ටන්ට් කියන කිසිම හැම පුද්ගලයාම දියවැඩියාව පුද්ගලෙක් නෙවෙයි. දියවැඩියාව තියෙන පුද්ගලයොත් හැම එක්කෙනාම ඉන්සියුලින් රෙසිස්ටන්ට් උත් නැහැ. ඉතින් එතකොට සාමාන්‍යයෙන් බලනකොට මේ වගේ රෝග ලක්ෂණ තියෙන පුද්ගලයෙක්දි සීනි මට්ටම සාමාන්‍ය මට්ටමේ තියෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි බැලුවොත් දැන් ඇමරිකාවේ කරන ලද සමීක්ෂණ වලින් සාමාන්‍යයෙන් ඒ ජනගහණයෙන් 3න් එක්කෙනෙකුට මේ ඉන්සියුලින් රෙසිස්ටන්ට් තත්ත්වය තියෙනවා කියලා හොයාගෙන තියෙනවා. ඉතින් මේ තත්ත්වය දිගින් දිගටම පවත්වාගෙන යාම තුළින් අපේ ශරීරයට සිදුවන හානි ඉතාමත්ම වැඩි වෙනවා. ඒ නිසා මේ තත්ත්වය මගහැරවගන්නේ කොහොමද, මේ තත්ත්වය නවත්වන්නේ කොහොමද, මේ කියන චක්‍රය අපි අනිත් පැත්ත හරවන්නේ කොහොමද කියන එක පිළිබඳව මම ඊළඟ වීඩියෝ එකේදී කතා කරනවා. ඔයගොල්ලෝ මේ channel එක subscribe කරලා තියාගන්න. ඊළඟ වීඩියෝෙන් අපි කතා කරන්නේ මේ රෝගය අපි නවත්වගන්නේ කොහොමද, මේ චක්‍රය අපි ආපහු හරවගන්නේ කොහොමද කියන එක ගැන සවිස්තරාත්මකව කතා කරන්න මම බලාපොරොත්තු වෙනවා. ආයුබෝවන්.